අපි අද මේ වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද Figma ඉන්ස්ටෝල් කරගන්නේ හා ඒකේ තියෙන ටූල්ස් ටික අපි එකින් එක අඳුරගමු. Hi මම කමන්සිත් මම අද මේ වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද Figma ඉන්ස්ටෝල් කරගන්නේ හා ඒවා එකින් එක අපි ටූල්ස් ටික අපි එකින් එක අඳුරගමු. ඉතින් අපි ඔක්කොටම කලින් මුලින්ම අපි Figma ඉන්ස්ටෝල් කරගෙන ඉමු. ඉතින් අපි Google එකේ ඔයගොල්ලන්ගේ browser එකේ search කරගන්න Figma කියලා. ඊට පස්සේ ඒකේ තියෙන පළවෙනි link එකට ඔයගොල්ලෝ යන්න. පොඩි ස්ටෙප් ටිකක් තියෙන්නේ. ගිහිල්ලා මෙතන තියෙන get start කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයගොල්ලන්ට පෙන්නයි ඔයගොල්ලන්ගේ ඊමේල් එක sign වෙන්න කියලා. ඊමේල් එකෙන් sign වෙන්න කියලා. මේ වගේ පෙන්නයි. ඉතින් මම මේකට continue with Google දෙනවා. ඔයගොල්ලන් කැමති ඊමේල් එකක් දෙන්න. ඊට පස්සේ මම මෙතන continue email දීලා මගේ ඊමේල් එකක් දෙනවා. මගේ කලින් මම use කරන ඊමේල් එක තමයි මම මේකට දෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලන්න මේ ගැන ලොකුට හිතන්න බෑ. මම ඔයගොල්ලන්ට මේ විස්තරහට ඔක්කොම එක්කින් කියා දෙන්න. අපි මේකේ දැන් මේ තියෙන්නේ browser එකෙන් run වෙන application එක Figma application එක. ඉතින් මට ඕනේ මේකට desktop application එක දාගන්න. ඒකට අපි කරන්න ඕනේ දකුණු පැත්තේ තියෙනවා ඔයගොල්ලෝ profile link එක. profile link එක click කරලා ඔයගොල්ලන් යටම තියෙනවා get desktop app කියලා. අන්න ඒක click කරන්න. ඊට පස්සේ automatically download වෙනවා file එකක්. ඊට පස්සේ මම ඒක download කරන් තින්නේ. හරි ඔයගොල්ලන් ඊට පස්සේ ඒක download වුණාම මෙන්න මේ වගේ setup icon එකක් තියෙයි. ඊට පස්සේ double click කරන්න. double click කරාම ඔයාලට මුකුත් steps ටිකක් නැහැ. ඒක automatically මේ ඔයගොල්ලන් system එක download කරගෙන ඔයාලට අර browser එකේ පෙන්නපු විදිහටම මේකෙත් ඔයගොල්ලන් display කරනවා. ටික වෙලාවක් යනවා. ඕකේ ඔකට පේන ඇති අර අපි කලින් browser එකේ දැකපු දේම තමයි ආයෙ මෙතනද දකින්නේ. ඉතින් මේක තමයි desktop application එක. අපි මේකෙන් තමයි දිගටම අපේ මගේ video series එකම යන්නේ. ඉතින් මෙතන අපි දැන් මේ යට තියෙනව නේද ෆයිල් වගේ එක හිතන්නවා මම කලින් වැඩ කරපු එකේ ෆයිල්ස් ටිකක් තියෙන්නේ. ඉතින් මේකේ මෙතන new design කියන එක තමයි අපිට ගොඩක්ම වැදගත් වෙන Figma jam කියන එක අපිට Figma Fig jam කියන එක අපිට ලොගෝ එකට ඕන වෙන්නේ නැහැ. ඊට පස්සේ අපිට අපි මේ ටිකම අඳුනගෙන යන් ඊට පස්සේ මෙතන තියෙන explore community කියලා. ඒක ක්ලික් කරාම ඔයාලට පේනවා ඇති මෙතන තියෙන ඔයාලට plugins widgets ඕන එකක් තියෙනවා මෙතන. මෙතනින් අපිට search කරලා බලලා අපිට mockups ඉඳන් හැම එකම ගන්න පුළුවන්. මෙතන තියෙන්නේ එහෙම. හරි. ඒක තමයි මෙතන Figma community එකකින් වෙන්නේ. මෙතන ඔයගොල්ලන්ට mobile එකකටද webද icons ද ඕන එකක් තියෙනවා මෙතන. ඔයගොල්ලන්ට බලලා search කරලා ගන්න පුළුවන්. ඉතින් අපි ආයන් අපේ profile එකට. ඊට පස්සේ ඔයගොල්ලන් දැනගත යුතු අනිත් කාරණේ තමයි Figma pricing එකක් එක්ක යන software එකක්. හරිද? දැන් අපි බලමු Figma site එකට ගිහින්. Figma site එකට ගිහිල්ලා මම පෙන්නන්න. හරි. මෙතෙන් Figma pricing list එක. එතකොට මේකේ මෙතන තියෙනවා 3 Figma file and 3 Fig jam file. හරිද? එතකොට දැන් අනිත් ඒවා unlimited Fig jam තියෙනවා, unlimited Figma file use කරන්න පුළුවන්. ඉතින් මේක අපි free use කරන නිසා මේක අපිට publish කරන්න බෑ. අපි මේක හැම එකම හදන්න තියෙන draft එකක් විදියට තමයි අපි design එක. කිසිම ප්‍රශ්නයක් නැහැ draft හැදුවට. unlimited පුළුවන් draft හදන්න. ඒක තමයි මට කියන්න ඕනේ. හරි ඊට පස්සේ කරනවා ඔයගොල්ලන්ගේ default වෙලා තින්නේ light mode නම් ඒක ඔයගොල්ලන් change කරන්න පුළුවන්. මෙතන theme කියලා dark mode එකට. මගේ personal like එක dark mode එක නිසා මම නම් dark mode එකේ තමයි ඉන්නේ. ඊට පස්සේ හරි අපි දැන් යන් අපේ new file එකකට. එතන මෙතන new design file කියන එක click කරන්න. new design file එක click කරන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් හම්බ වෙනවා. හරිද? ඔන්න මෙතන තමයි ඔය ගේම් ඔක්කොම ගහන්න තියෙන්නේ. ඉතින් මේ first tool එකෙන් කියන්නේ move කරන්න පුළුවන්. අපිට icon එක move කරන්න පුළුවන්. හැම move එකක්ම කරන්න පුළුවන් මේ icon tool එකෙන්. අනිත් එක තමයි මෙතන මේ කොටුවක් වගේ තියෙන්නේ. ඒක තමයි frame කියන්නේ. එතකොට මම කියන්නම් එක උදාහරණ අරගෙන මෙතන තියෙන rectangle ඒ කියන්නේ shapes
මෙතන pen tool එක, text tool එක, plugins set එක, මෙතන move කරන එක, comments දාන්න පුළුවන්. ඉතින් මේකේ මෙතන තියෙන layers මේ tools ටික උගලන්ට Photoshop use කරලා තියෙනවා ඔයගොල්ලන් කලින් හරි ඒ වගේ කෙනෙකුට මේක මම හිතන්නේ easy easy කියන්නේ මේ tools ටික හසුරවන්න ගොඩක් easy වෙයි. එතකොට මෙතන ඔයගොල්ලන් design වලින් මේකේ මේ අපේ design එක ගහන background එක හදන්න පුළුවන්. මෙතන change කරන්න පුළුවන්. ඊට පස්සේ prototype එක, ඊට පස්සේ inspect කියන්නේ දැන් අපි මොකක් හරි මම ඉස්සරහ එකක් කියන්න. හරි. අපි උදාහරණයක් ගන්නවා. අපි frame එකක් ගමු. frame එකක් කියන්නේ මෙතන අපි ගත්තොත් අපි website එකක් හදන්න පුළුවන්. අපි phone mobile application එකක් හදන්න පුළුවන්. ඉතින් අපි මම උදාහරණයක් ගත්තොත් mobile application එක. ඔන්න මම mobile application එකක් හදනවා. ඉතින් මම ඒකට 14 Pro Max frame එක යොදාගෙන මම මෙතන change කරලා double tap කරලා අපි දාමු මෙතනින් number 1. okay. ඊට පස්සේ මම හරි එතකොට අපි frame කියන එක අඳුනගත්තා. එතකොට හරි අපි එතකොට frame කියන එක අඳුනගත්තා. ඊට පස්සේ අපි බලමු මේ move tool එක. හරිද? මේකෙන් අපිට මේ විදිහට ඕන තැනකට ඕන විදිහකට move කරන්න පුළුවන්. අපිට මේක shapes හදන්න මේ දෙක ඕන විදිහට ඒ ටික කරතයි. මම control Z ඔබලා ආයෙ තිබ්බ තත්තර ගන්නවා. හරි. ඊට පස්සේ දැන් ඒකට එහා පැත්තෙන් තියෙනවා යටට move කරන්න පොඩි මේ ටික එක. ඉතින් ඒකේ තියෙනවා scale කියලා. ඔයගොල්ලන්ට පුළුවන් නම් මේකේ short cut ඉගෙන ගන්න මාරම fast විදිහට වැඩ කරන්න පුළුවන්. මේකින් කරන්නේ දැන් ඔයා මම V එකට යනවා මම කලින් move tool එකට යනවා. ඒකින් ඔයාට ඔයා බලන්න මෙතන left right side එකේ ඔයා මම මේක මෙහෙට ඇද්දාම ඒ ෆයිල් එකම දික් වුණා කියන්නේ මේ පැත්ත ඇදුනා. මම K කියන්නේ ස්කේල් කියන එක අතන ෂෝට් කට් කී එක. ඔයා බලන්න ඒක ක්ලික් කරලා මේක ලොක් කරන අදිනකොට කිසිම වෙනසක් නැතුව ඒ ෆ්‍රේම් එකම ලොකු වුණා. තේරුණා? දැන් ඔයා ආයි බලන්න ඔයා ඒක මම කරන ගමන් ඔයාත් කරලා බලන්න. මෙහෙම කරනකොට වෙන්නේ අපි ගත්තොත් මොකයි ෆ්‍රේම් ෂේප් එකක් වුණත් ඒක ඒ තියෙන විදිහට ඇදෙනවා. ඔයා හිතන්නකො ඒක ලොක් කරගන්න ඕනේ කියලා. එතකොට ගන්න ඕනේ ස්කේල් දාලා එක හිම අදින්න ඕනේ. ඔක තමයි ඒ ටූල් එකෙන් වෙන්නේ. ඊට පස්සේ බලමු මේ ෂේප් එකට. ෂේප් එකේ තියෙන අපිට ලයිනර්ස් ගහත හැකි. එතකොට අපිට එලිප්ස් අනිත හැකි. එලිප්ස් ගහත හැකි. ඊට පස්සේ ටෑන්ගල් ගහතැයි ඔහොමම ගහද. ඉතින් මේකේ මෙතන අපි මේක ක්ලික් කරාම මෙතන තියෙන අපිට සෙටින්ස් ටිකක් මේක අපිට අද මේක හරි රවුමක් නෙමෙයි හරි සමිත රවුමක් නෙමෙයි. ඉතින් අපි මේක 840 දාලා මෙතනටත් දාමු 840. හරි. ඔන්න වගේ අද මේවේ අපිට චේන්ජ් කරගත කලර්ස් චේන්ජ් කරගත හැකි. දැන් මේ ෆ්‍රේම් එකක් අපි ගන්න හේතුව තමයි අපි මේ ෆ්‍රේම් එක ඇතුළට අපිට මේවා ඔක්කොම දාත එක ඇතුළට. මේක ඇත්තටම ඔයගොල්ලන්ට Photoshop ගන්න එක නම් මේවා දන්න නැති layers සම්බන්ධව නම්. ඉතින් මේ සෙටින් මේක ක්ලික් කරාම ඉතින් මෙහි layers වල stroke effect එතකොට fill එක ඕන එකක් මෙතන change කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි යම් හරි එතකොට ඒක හරින් pen කියන එකට. pen කියන්නේ අපි ඊට කලින් pencil එකට ගිහිල්ලා මේක easy නිසා මෙතනින් අපිට නිකන් note එකක් දාත හැකි කාට හරි හදිස්සියකට දැන් අපි තනියෙන් වැඩ කරන්නේ නැති හරි මොහොත හරි note එක දාත මම නම් use කරන්නේ ඒකට. pen එකකින් අපි කරන්නේ සාමාන්‍යයෙන් අපි illustrations අඳිනකොට ඒකේ shapes අඳිනව නේද? අන්න ඒ වගේම එකක් තමයි මෙතනත් වෙන්නේ. දැක්ක? මම මේක හරියට ඇඳේ නැහැ මම මේ පෙන්නන්න. ඒ වගේ icons අපිට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ තමයි ඒකෙන් මේ ඒ tool එකකින් වෙන්නේ ඒක. ඊට පස්සේ අනිත් එක තමයි text එක ඔයගොල්ලෝ හැමෝම දන්නවා.
hello මෙතන ලුක් කරගන්නවා ටිකක් මම බෝල්ඩ් දාලා 64 වගේ දෙනවා මම මේක මෙතනින් සෙන්ටර් කරගන්නවා මේක අයින් කරගන්නවා හරි ඊට පස්සේ අනිත් එක තමයි plugins මම ඔයගලන්ට plugins ගැන මම වෙනම වීඩියෝ එකක් ගේන්න වෙන වීඩියෝ නේ අපි මොකක් හරි කරනකොට මම ඒක plugins ටික ගැන පොඩ්ඩක් මෙයා කරලා මේ ඔයගලන්ට කියන්න අනිත් එක තමයි මේ අතක් වගේ තියෙන්නේ අතෙන් අපිට ඒ කියන්නේ මේ ෂෝට් කට් ඔයගොල්ලෝ අතර මේ අතෙන් කරන්නේ අපිට ඕන විදිහට මූව් කරලා බලන්න පුළුවන් මේ ඕන එහාට මෙහාට එකකින් අතයකින් මම ඔයගලන්ට ෂෝට් කට් තියෙන තැන හොයාගන්න පුළුවන් තැනක් කියන්න මෙතන මේ දකුණේ තියෙනවා යටම තියෙනවා මෙතන help and resources කියලා එතන තියෙනවා keyboard shortcut කියලා අන්න එතන තියෙන ඔයගලන්ට ඔක්කොම shortcut ටික පුළුවන් තරම් මේ shortcut එක කරන්න බලන්න මොකද fast කියන්නේ මාරම improve එකක් කියන ඔයගලන්ට වැඩ මාර විදිහට කාලය ඉතුරු කරගන්න පුළුවන් හරි මේ ටික තමයි ප්‍රධානම tools ටික ඉතින් අපි මේක මෙතන හදපු එක මේකත් ඉවර කරලා දාමු මම මේකට දෙනවා effect එකක් label okay මම මේ වගේම තව එකක් ගේනවා මම ඒකට වෙන කලර් එකක් දෙනවා ඉතින් මේ වගේ ඩිසයින් අපිට කරන්න පුළුවන් හරි ඕක තමයි අපේ මේ මේන්ම ටූල්ස් ටික ඉතින් මේ කමෙන්ට් කියන එක මම දැම්මේ ඒ කමෙන්ට් එකක් දාලා අපිට එහෙම දාලා අපි කාට හරි එනවනම් එතකොට බලන්න ඒක ටෙක්ස්ට් එකක් වගේ ඊට පස්සේ මෙතනින් අපිට මේක එක්ස්පෝර්ට් කරන්න පුළුවන් මෙතන මේ සෙක්ෂන් එකෙන් මෙතන මේක ක්ලික් කරලා ෆ්‍රේම් එක ක්ලික් කරලා එක්ස්පෝර්ට් ගිහිල්ලා අපිට මේක JPG හරි ප්‍රිව්යු එක බලන්න පුළුවන් JPG හරි PNG හරි අපිට එක්ස්පෝර්ට් කරගන්නත් පුළුවන් තව මේකේ තියෙන tools ටිකක් තියෙනවා tools කියන්නේ මෙහෙමයි මේක දැන් මේ ක්ලික් කරාම මෙතන තියෙන තව tool වගේක් මෙතන තියෙනවා මෙතන effects වල තියෙනවා drop shadow inner shadow layer blur background blur ඉතින් ඒවා ඔක්කොම අපි කතා කරන්න ඕන මෙහෙම කතා කරලා හරියන්නේ අපි මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් අරගෙන ඒක අපි කළා බලනකොට තමයි ඔයගලන්ටත් සැටිස් වෙන්නේ අපි ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු අපේ ප්‍රොජෙක්ට් එකක් අරගෙන අපි ඒක කරලා බලමු දැන් අපි මගේ ෆස්ට් වීඩියෝ ඉඳන් බලලාගෙන එන්න මේකට අලුත් එක්කෙන එන්නම් එතකොට ඔයගලන් පිළිවෙලට මේක වැඩේ කම්ප්ලීට් කරගෙන යත හැකි ඉතින් අපි බලමු ඊළඟ වීඩියෝ එකෙන් අපි ප්‍රොජෙක්ට් එකක්ම කරමු අපි ඩිසයින් එකක්ම කරමු මේ ඊළඟ එකෙන් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු see you next time bye bye